cube back a dani era esto por qué mega dani ya me tiene 3x3 sistema mega y tocani como de mi scramble card pase me meva me edge pieces cadena me meva y me center pieces y va cadena me meva me mete con tu como cadena y que tama ya pita mega caragana tiene en esa ni toco mega de samana ටිකයි මේ edge pieces ටික හදාගත්තාම ඔලට තියෙන මේක කරන විදිහටම කරලා දාන්න. ඔබේ අලුවනේ ඔලට තමයි ලාර පොඩි කේස් වගේක් එනවා. ඒවත් මම ඔලට කියලා දෙන්න. කේසස්. කියන්නේ දැන් අන්තිම සූත්‍රෙට වෙන්නේ නැති එකක් එනවා. තව මේ උඩ කහපාට කටිනා දැන්න. ඒකටත් මේ පොඩි කේස් එකක් එනවා. Me estaba cantando, me
මේක උඩට කරනවා එතකොට මෙහෙම හැදෙන්නේ මෙන්න මෙහෙම කෙලින් ඉලක්ක දෙනවා ඔය ලැබෙන සුදු එක කැඩෙනවා මේක යටට කරොත් තාපහ මෙතන කැඩෙනවා මේක උඩට ගා ඊට පස්සේ අර මේක කියන්නේ මෙතන කැඩෙන්නේ නැති වෙන්න අපි මේක මෙහාට කරා ඊට පස්සේ මේක මෙහාට ගාන පස්සේ කැඩෙන්නේ නැති වෙනවා Thank you.
කිය විදියට මේක පොඩට මෙහෙට යට වෙනවා. එතකොට ඔයාලට වෙන මෙන්න මේ වගේ කොටු තුනක් හැදෙනවා. ඊට පස්සේ ඔයා අර මෙන්න මේ විදියට එකක් හදාගන්න. ඊට පස්සේ මේ කෙරින්ම මේ කොළයගේ දෙක ඉබේම හැදිලා තින්නේ. ඊට පස්සේ අර මේක මෙතෙන්ට අරගෙන කොහොම කරගෙන යන්නත් මේ විදියට හැදෙනවා. ඊට පස්සේ මේක නිකම්ම හදාගන්න. Thank you.
කරන්න. ඊට පස්සේ එතෙන් තියෙනවා playback speed කියලා. playback speed එක ඕගොල්ලෝ වැඩි කරන්න normal එකෙන් පොඩ්ඩක් අඩු කරන්න. වැඩි කරන්න කො අඩු කරන්න. ඒක ඔයාලට වාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට රත්තුයි මම මෙතන ඔක්කොම කියලා දෙන්න වීඩියෝ එක දිග්ගැස්සේ නිසා මම ටික හදා ගන්නවා. Thank you.
තියෙනවා මේ තියෙන සූත්‍රය ඕගොල්ලෝ මේක කරාම මේ මේ කේස් එක හරියට ඒක ඔයාලට වෙන්න මෙහෙම කතියක් වෙනවා මෙන්න මෙහෙම කතියක් වෙනවා ඕගොල්ලෝ ඒක කරද්දී දැන් මම මේකට කියන්නේ R2 layer එක මේක R1 මේක L2 මේක L1 මේක R2 R1 L2 Case 1 එක ලියාගන්න